මේ සෙටින් එක ඔයාලා හරියට නොදුන්නොත් ඔයාගේ channel එකට community guideline strike වැදිලා channel එක සම්පූර්ණයෙන්ම YouTube එකෙන් delete වෙන්නත් පුළුවන්. ඉතින් මේ setting එක බලපානවා ඔයාලගේ YouTube content වලට. ඒ නිසා හැමෝම මේ වීඩියෝ එකේ එක පියවරක්වත් මග නොහැර බලන්න. හැමෝම මේ setting එක select කරන්න ඕන. ඉතින් අන්න ඒ සම්බන්ධව තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් ඔයාලා දැන් දන්නවා මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ මොනවා ගැනද කියලා. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා ඉන්න. වීඩියෝ එක හොඳ නම් like එකක් දාලා comment කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ඔයාලා දැනටමත් දන්නවා ඇති AI තාක්ෂණය ලෙස නව තාක්ෂණයක් පවතිනවා. ඉතින් මෙන්න මේ AI තාක්ෂණයේ දියුණුවත් එක්ක මේ තාක්ෂණයට යම්කිසි කමාන්ඩ් එකක් දුන්නම ඒ අනුව ක්‍රියාත්මක වෙන්න තමයි හදලා තියෙන්නේ. ඉතින් ඔයාලට හිතා ගන්න පුළුවන්නේ බොරුවක් වුණත් ඇත්තක් විදියට මේ AI තාක්ෂණය ඔස්සේ පෙන්වන්න හැකියාව තියෙනවා. ඉතින් ඒ තරම් භයානක දේවල් කරන්න හැකියාවක් මෙන්න මේ කෘත්‍රිම බුද්ධියට තියෙනවා. ඉතින් මෙවැනි භයානක සිදුවීම් දකින්න ඇති. ඉතින් මේ අතරතුරේ සිදුවුණු සිදුවීම් අතරින් ඉන්දියාවේ ප්‍රසිද්ධ නිලියක් වන රශ්මිකා මන්දනා නැමැති රූමත් තරුණියගේ මූණ වෙනත් වීඩියෝ පටියකට AI තාක්ෂණය ඔස්සේ එකතු කරලා තියෙනවා. අන්නේ සිදුවීම ශීඝ්‍රයෙන් පැතුරීම හේතුවෙන් මේ AI තාක්ෂණයේ අවභාවිතය ගැන ගොඩක් සැලකිල්ලටපත් වුණා. ඉතින් මේ ආකාරයට තවත් බොහෝ සිදුවීම් වෙලා තියෙන නිසා YouTube platform එකෙන් මේ සම්බන්ධව සැලකිල්ලට ගනිමින් මෙන්න මේ වගේ නීතිමාලාවක් ඔයාලට බලා ගන්න හැකියාව තියෙනවා. YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරනකොට අපිට දැන් මෙන්න මේ වගේ නීතිමාලාවක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ AI තාක්ෂණයේ තියෙන භයානකකම වෙන්නේ ඕනෑම ෆොටෝ එකක්, වීඩියෝ එකක් වගේම වොයිස් එකක් වුණත් වෙනස් කරන්න හැකියාව තියෙන එක. ඉතින් මේ විදියට AI තාක්ෂණය තහනම් කරන ලෙස ජනතාවගේ මතය වන නමුත් මේ AI තාක්ෂණයෙන් නිසියාකාරව ප්‍රයෝජන ගන්න පිරිසක් ඉන්නවා. YouTube channel එකක් ගත්තොත් මේ YouTube channel එක පවත්වාගෙන යන කෙනෙක් YouTube වීඩියෝ SEO කරන්නත්, optimize කරන්නත්, tags හොයාගන්න, ඒ වගේම title හොයාගන්න, description එකක් හොයාගන්න, ඒ වගේම thumbnail එකක් හදාගන්න වගේ දේවල් සඳහා ප්‍රසිද්ධ tools දෙකක් තියෙනවා. ඒ සඳහා tube buddy සහ vidIQ කියලා. ඉතින් මෙන්න මේ tools දෙකත් ඒ කියන්නේ මේ extensions දෙකත් හදලා තියෙන්නේ AI තාක්ෂණය භාවිතා කරලා. ඉතින් ඔයාලට ඉක්මනින් මෙන්න මේ වැඩ කටයුතු කරගන්න පුළුවන්. ඔයා වීඩියෝ එකක් අප්ලෝඩ් කරනකොට YouTube එකට ඔයාලට ඉක්මනින් title හොයාගන්න, ඉක්මනින් description හොයාගන්න, tags හොයාගන්න, keywords හොයාගන්න, thumbnail එකක් create කරගන්න වගේ කරුණු ඉක්මනින් කරගන්න හැකියාව මේ AI තාක්ෂණය ඔස්සේ ඔයාලට ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් මේ විදිහට ප්‍රයෝජනයක් තියෙන නිසා YouTube එකෙන් නීතිමාලාවක් තමයි මේ AI තාක්ෂණය සම්බන්ධ කොටසක් දාලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට සඳහන් කරලා තියෙන්නේ. ඉතින් මේ විදිහට මේ translate එකෙන් මම translate කරලා බැලුවා ඔයාලට පෙන්නන්න. මෙන්න මේ විදිහට පාසඳන් ඕනෑම දෙයක් ඔබේ අන්තර්ගතයේ විස්තර කරනවද කියලා මේ විදිහට YouTube එකෙන් අහනවා. ඉතින් මේකේ පළවෙනි එක තමයි සැබෑ පුද්ගලයෙකු ඔවුන් නොපැවසූ හෝ නොකළ දෙයක් පැවසීමට හෝ කිරීමට පෙනී යනවා නම් මෙන්න මේ වීඩියෝ එකක්. සැබෑ පුද්ගලයෙකු ඔවුන් නොපැවසූ හෝ නොකළ දෙයක් පැවසීමට හෝ කිරීමට පෙනී යනවා නම් වීඩියෝ එක. ඉතින් ඔයාලා මෙතනදී yes කියන එක දෙන්න ඕන. මේ පහලින් තියෙන yes කියන එක. ඉතින් ඒක දීලා තමයි ඔයාගේ content එක YouTube එකට upload කරන්න වෙන්නේ. අනිත් එක තමයි සැබෑ සිදුවීමක හෝ ස්ථානයක දර්ශනය වෙනස් කරනවා නම් ඒ කියන්නේ යම්කිසි ස්ථානයක දෙයක් සිදු වුණා නම් ඒ ස්ථානයේම සැබෑ සිදුවීමක් වගේ පෙන්වන්න ඔයාලා තත් කරනවා නම් මේ වීඩියෝ එක ඔයාලා අප්ලෝඩ් කරන වීඩියෝ එක ඉතින් එතනදිත් ඔයාලා yes කියන එක දෙන්න ඕන. අනිත් එක තමයි ඇත්තටම මේ වගේ සිදුවීමක් නොවුනත් ඔයා ඇත්තට මේක සිදු වෙලා වගේ පෙන්눔 කරන්න හදනවා නම් මේ AI තාක්ෂණයේ වීඩියෝස් YouTube එකට දාලා අන්න එතනදිත් ඔයාලා මේ content එකට yes කියන එක දෙන්න ඕන. ඉතින් මෙන්න මේ වගේ මේ content තුනම ඔයාගේ වීඩියෝ එකේ අන්තර්ගත වෙන්නේ නැත්නම් ඔයාට පුළුවන් no කියන එක දීලා ඉවර වෙලා වීඩියෝ එක අප්ලෝඩ් කරන්න YouTube එකට. ඉතින් ඔයාලා මේ option එක බොරුවට no කියලා දෙන්න යන්න එපා. ඔයාලගේ මේ විදියට content අන්තර්ගත වෙනවා නම් yes කියන එකම දෙන්න. නැත්නම් ඔයාලගේ වීඩියෝ එක YouTube එකෙන් හඳුනගෙන ඔයාගේ YouTube channel එකම YouTube එකෙන් අයින් කරන්න හැකියාව තියෙනවා.
ඉතින් මේ විදිහට අනිවාර්යයෙන්ම YouTube එකෙන් කියන නිසා ඔයාලා මේක මගහැරලා යන්න බෑ. ඔයාලා මේ content අන්තර්ගත නම් yes කියන එක දෙන්න. එහෙම නැත්නම් no කියන එක දීලා වීඩියෝ එක අප්ලෝඩ් කරන්න. ඉතින් මං හිතනවා වීඩියෝ එක හොඳ ඇති කියලා. ඔයාලා මේ සම්බන්ධව තවත් හොයන්න. මං කියන විදියටම ඔයාලා කරන්න අවශ්‍යත් නැහැ. නමුත් මේ YouTube එකේ දාලා තියෙන දේ තමයි මම කිව්වේ. ඉතින් එහෙනම් වීඩියෝ එක හොඳ නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. subscribe කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්නත් අමතක කරන්න එපා. මේ වගේ වටිනා වීඩියෝස් හැමදාම බලන්න. එහෙනම් තවත් මේ වගේ සුපිරි වීඩියෝ එකකින් හම්බ වෙන තුර ඔයාලට සුබ දවසක්. And I'll do what I love till my heart stops beating. I'm feeding this demon. Got a taste, can't erase bitterness in my face. Work a job every day till your dreams fade away. Like a card, never change. Play the game that we say. I need a break. I'm staying strong. Need to move on to be what I want. I'll keep dreaming on. I'm staying strong. Need to move on to be what I want. I'll keep